මටත් හිතුණා මේ කෙටි වීඩියෝ එකක් දාන්න ඕන කියලා මේ දවදා වහන්සේ පිළිබඳ දැන් අපිට අයිතියක් තියෙනවා කතා කරන්න. අපි දහම් පාසල් ගුරු වශයෙන් හිටපු අවුරුදු 20කට වඩා කාලයක් අපි දහම් පාසල් සේවය කරලා තියෙනවා. ඉතින් මේ දවදා වහන්සේ නරඹන්න යන පිරිස ඇත්තටම කියනවා නම් අපි බලන්න මේ පොලිං වල රැඳී ඉන්නවා. දැනුත් ඉන්නවා ලක්ෂ සංඛ්‍යාවක් ඇතුළු වෙලා ඉන්නවා නුවර ප්‍රදේශයට නුවරට දවදා වහන්සේ නරඹන්න. එතකොට මේ පිරිසට අපි බලන්න දවදා වහන්සේ කියන්නේ කවුද? දවදා වහන්සේ කියන්නේ මොකද්ද? අපේ ජීවමාන බුදුන් වහන්සේ ලෙස අපි සැලකන්නේ. ජීවමාන බුදුන් වහන්සේ ලෙස සැලකන අපි ලංකාවේ තියෙන වස්තුන් දෙකක් තියෙනවා. එකක් තමයි සීමා බුදුන් වහන්සේ. ඒක සීමා බුදුන් වහන්සේ සහ දවදා වහන්සේ අපි වඳින්න යනවා නම් ඊටාම පිරිසිදුවනේ යන්න ඕනේ. ඒතකොට ওই නුවර අයගෙන් අහලා බලන්න මේ දවදා වහන්සේ මොන තරම් පිරිසිදුකමකින් ශ්‍රද්ධාවකින් භක්තියෙන් යුක්ත වැඩ කරනවද කියලා. එතකොට මේ දවදා වහන්සේ ආරක්ෂා කරන්න බැරි කෙනාට රජකමවත් නැහැ. එතකොට රජවරු පවා දවදා වහන්සේ බොහොම තමන්ගේ දිවි පරතුරු තබා ආරක්ෂා කරනවා. එතකොට මේ දවදා වහන්සේ මේක බෞද්ධ ජනතාවගේ වරදක් නෙවෙයි. මෙතන තියෙන තනි කරම සංවිධානයේ තියෙන ප්‍රශ්නයක්. එතකොට මීට පෙර මට මතකයි මේ වර්ෂ මතක නැහැ අපි සීමා බුදුන් වහන්සේත් මේ වගේම සියසින් දැක් ගන්න අපේ ළඟට ගිහලා වඳ පුදා ගන්න අවස්ථාව ලැබුණා. එතෙන්ටත් ලක්ෂ සංඛ්‍යාවක් ආවා බෞද්ධ ජනතාව. නමුත් ඒ අවස්ථාවේ කිසිම කරදරයක් හිරියරයක් නැතුව අපේ ලංකාවේ බෞද්ධ සීමා බුදුන් වහන්සේ වඳ පුදා ගත්තානේ. ඒත් මමත් ඒ අවස්ථාවට සහභාගී වුණා. අපි උදේ 4 ඇතුළලා 3:00 වගේ වෙනකොට අපි සීමා බුදුන් වහන්සේ ආරම්භුවා. ඒතකොට එතන ගාව වතුර ටික කෑම ටික වැසිකිලි කැසිලි පාසුවන්ගේ සියල්ල සංවිධානය කළා තිබුණා. එතකොට කිසි කරදරයක් නැතුව සීපන් බෝධින් වහන්සේ ගන්න පුදාගත්තා. එතකොට මේ දවදා වහන්සේ මෙතන බෞද්ධයෝගේ වරදක් නෙවෙයි තියෙන්නේ. දවදා වහන්සේ වඳ පුදා ගන්න යනවා නම් මොකක් හරි සංවිධානයක් තියෙන නුවරට අතුරු ගන්න ප්‍රමාණය කොච්චරද? කොච්චර ප්‍රමාණ දවස් නරඹන්න පුළුවන්ද? ඒ කිසිම දෙයක් නැතුව එන හැම කෙනාම අතුරු කරගත්තා. හරියට පොලිමක් නැහැ. හරි සංවිධානයක් නැහැ. ඒතකොට මේ මම කියන්නේ මේ දවදා වහන්සේ නරඹන්න යනවා නම් අපි යා යුත්තේ කොහොමද? අපි මේ යන්නේ ජීවමාන බුදුන් දකින්නනේ. එහෙනම් මේ අපි දැක්ක මේ පොලිම වල යන විදිය. ඒතර ඉසියාවෙන්, ක්‍රෝධයෙන්, දේශයෙන් මේ කවුරු දකින්නද මේ යන්නේ? අපේ හිත අපිරිසුදු කරගෙන බුදුන් වහන්සේ දැකලා මොකටද? මං අහන්නේ ඒක. දැන් අපි දැක්කා දැන් අර පොලිම වලට කට්ටිය අතුරු කරනවා. එතකොට ඒ කවුරු ආවත් අපි ගරු ජනතුමාට හරි ආදරෙයි. එතකොට එතුමාගේ මෑන් වහන්සේදී අර පොලිමේ ගිහිල්ලා දවදා වහන්සේ වෙන බුදාගත්තා. එතකොට ඊට වඩා ඉහළ කට්ටිය එන්න හේතුවක් නැහැනේ. එතකොට මං කියන්නේ අර පොලිම වල ඇතුල් කරනවා අපි දැක්කා. එතකොට කොහොමත් මිනිස්සුන්ට අර දවස් ගණන් දුක් විඳින මිනිස්සුන්ට පොලිම වල ඉස්සරහින් ඇතුල් කරන කොහොමත් කේන්තියක් එනවා. ඒක සාමාන්‍ය පොතක් දෙන මිනිස්සුන්ගේ හැටි. ඒක අපේ සාමාන්‍ය ස්වභාවයක්. එතකොට අපි දැක්කා ඒ අවස්ථාවේදී මිනිස්සු කෑ ගහනවා, බනිනවා. ඒක ඊටත් වඩා මම කතා කරන්න උවමනා වුණේ කෙටියෙන් මම මේ කියන්නේ කතා කරනවා අපි එදා දැක්කා දැන් මේ සමාජ මාධ්‍ය වල යනවා ඊටම කැත විදිහට පොලිසිය දාගත්තුමාට බනිනවා. ඒක වැරදි. එහෙන් බනින්න එපා. දැන් අපේ වාසිකේ ධර්මය මොකද්ද? හේතුඵල ධර්මය. ඉස්සෙල්ලා හේතුව හොයන්නකො. ඒ ඵලයට ඉස්සෙල්ලා මෙහින් බනින්න හේතුවක් තියෙනවා. අපි නම් දැක්කා මේ පොලිසින්දාරියතුමා බයිනකොට අපි දන්නවා දැන් වෙලා තියෙන්නේ මොකද්ද කියලා. එතකොට දැන් අර හමුදාවේ ඉන්න ඒ නිලදරුවෙක් ඇවිල්ලා අර කට්ටියක් අතුරු ගන්න හදනකොට ඒ පොලිසින්දාරියතුමාට කීන් තියෙනවා. මොකෝ එතුමාගේ යටතේ සේවය කරන 100කට වඩා වැඩි පිරිසක් ඉන්නවා. ඒ කවුරු වැරදක් කරත් එතුමා වා කියනවා. එතකොට ඒවත් නිලදරාගෙන එතකොට දවස් ගණන් මේ මිනිස්සුනේ දවස් ගණන් නිර්වර්ජිතව කණ්ඩ දෙයක් නෑ හරියට බොන්න නැතුව මේ රාජකාරියනේ කරන්නේ. එතකොට එහෙම කරනකොට සාමාන්‍ය මිනිස්සුන්ට එහෙම වචන පිට වෙනවා තමයි. ඒක සාමාන්‍ය දෙයක්. හරිනම් එහෙම ඒක හරි වැරදි නෑ. එහෙම බනින්න ඕන. හරිනම් ගහලා පන්නන්න තිබුණේ. බනින්න නෙවෙයි. නමුත් එතුමා ඉවසලා බැනලා ඉලුවා. ඒක වැරදි නෑ. අපි දකින්නේ වැරදි කියලා. එතකොට මේ දැන් එහෙම ඒ හරියට සේවය කරපු ඒ පොලිසින්දාරිතුමාට විනය පරිශනාවක් කරන්න ඕනලු. ඊට පස්සේ වැඩ දහනම් ගන්න ඕන. ඒක රාජකාරී හරියට කරපු එක්කනේද වැඩ දහනම් ගන්න ඕන.
මේක කැකිල රජුගේ නීතියන්නේ. එතකොට රාජකාරී එතකොට වැඩ තහනම් කරන්න ඕන විනය පරීක්ෂණයක් කරනවා අර හමුදාවේ නිලධාරිතුමාගේ. එතුමාගේ කවුරු හරි උසස් නිලධාරීන්ගේ යම්කිසි පිරිසක් ගෙනල්ලා එතුළු ගන්න හදුවා. හරියට වීඩියෝ බලන්න එතුළු ගන්න හදනකොට එතුමා වෙනම හරියටින් ගියා. එතකොට හරියට සේවය කරපු පොදු නිලධාරීතුමා එතුමා වැරද්දක් නැහැ. එතුමා එහෙම තමයි කතා කරන්නේ. එතුමා හරියට සේවය කරලා තියෙනවා. හරියට සේවය කරා. එතකොට එතුමාට අර අපි තුන් පල්ලෙහා මේ එතුමාට තියෙන්නේ යම්කිසි නිලධාරී යටතේ ඉන්න නිලධාරී වරදක් කරත් එතුමා වකයන්න ඕනේ. එතකොට මේක මේ පුදුම නීතියන්නේ. එතකොට විනය පරීක්ෂණය කළ යුත්තේ පොලිස් නිලධාරීතුමාගේද හමුදා බටයාගේද? අර මේ හමුදා CCMP නිලධාරියෙක් අපි දැක්ක එතුමාගේද? ගරු පොලිස්පතිතුමනි අපේ ගරු ජනාධිපතිතුමනි ඔබතුමාලා දෙපළට මේ කියන්නේ අපි හරි ආදරේ ඔබතුමා දෙන්න හරි හොඳයි. ඒ නිසා හරියට නීතිය කරන්න. හරියට බලන්න මොකක්ද මේ හේතු උනේ කියලා. නේ. එතකොට ඒ හේතු බලලා එහෙමයි විනය ප්‍රශ්නයක් කරන්නේ. එතකොට හේතු බලන්න. නමුත් ඒ පොලිස් නිලධාරීතුමා වැරදි නෑ අපි දකින්න විදියට. එතුමා හරි. එහෙම තමයි කතා කරන්නේ. එතකොට ඒ නිසා අපි තව වීඩියෝ එකකින් හම්බ වෙනවා. මේ බොහොම ස්තුතියි.